ඉතින් අදත් ඔයගොල්ලෝ මේක තුවලා ඉන්නේ ටෙක්නික් ටිප්ස් YouTube channel එකෙන් තවත් brand new video එකකට. ඉතින් අද content එකෙන් කියන්නේ ගොඩක්ම important video එකක්. ඉතින් අද content එකෙන් කියන්නේ කොහොමද ඔයගොල්ලෝගේ Facebook account එක private කරන්නේ මේ situation එක යටතේ. කොටින්ම කිව්වා Facebook privacy. ඉතින් මේ Facebook privacy යටතේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ Facebook එක private කරන්න සහ ඔයගොල්ලෝගේ photos videos අනිත් අයට ගන්න බැරි වෙන්න මේ settings අපිට මේක කරන්න. ඉතින් ඇත්තටම කිව්වොත් Facebook private කරනවා කියන්නේ ඔයගොල්ලන්ට post දාන්න බෑ, Facebook public post දාන්න බෑ කියන එක නෙමෙයි. ඉතින් ඒක වැරදියට තේරුම් ගන්න එපා. Facebook private කරනවා කියන්නේ ඔයගේ profile photo videos ඇදලා කාටවත් ගන්න බැරි වෙන්න සහ ඔයගොල්ලෝගේ friendsලා public ඉන්න අයට ඔයගොල්ලෝ දන්නේ නැති අයට බලා ගන්න බැරි වෙන්න මේ විදිහට settings makeup කරන එක. ඉතින් ඇත්තටම මේක ගොඩක් important මේ situation එක යටතේ. මොකද මේ වෙනකොට Facebook Twitter WhatsApp හරහා නොයෙකුත් bad incidents වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම especially Facebook වල ගොඩක් මේ වගේ අපචාර සිදුවීම් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති. ඉතින් ඒකට ඔක්කොම මුල තමයි මෙන්න මේ ඔක්කොම අපේ settings public කරලා තියෙන එක. ඇත්තටම මේක private කරොත් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ Facebook account එක protect කරගන්න පුළුවන්. නැත්තම් ඔයාට වෙන්නේ මෙන්න මේකේ ඔයාගේ Facebook account එක නැති කරගන්න සහ ඔයගොල්ලෝගේ photos වෙනම internet එකේ සමාජ ජාලවල විකෘති කරලා දාන්නත් මේකේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේක ගොඩක් dangerous. මොකද ඔයගොල්ලෝගේ photos videos ඔක්කොම ඒගොල්ලෝ ඇදලා ගන්නවා වගේම මේකෙදී ඔයගොල්ලන්ට cyber bullying attack වගේ ඒවා එන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ Facebook වල videos photos අරන් money ඉල්ලනවා. නැත්තම් ඔයගොල්ලන්ට ඒගොල්ලෝ threaten කරනවා. ඒ කියන්නේ තර්ජනය කරනවා. එතකොට ඔයගොල්ලන්ට ඇත්තටම ජීවිත අවදානම් පවා මේ social media use කරනකොට අපිට ගන්න වෙනවා. ඉතින් අපි ඒකේ responsibility එක ගන්න ඕනේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මේ ගැටලු ඔක්කොම solve කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද වීඩියෝ එක මුල සිට අගට skip නොකර බලන්න. ඉතින් ඒ වගේම මතක් කිරීමක් කරනවා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ useful videos බලන්න අපේ YouTube channel එක subscribe කරලා set වෙන්න. ඒ වගේම notification bell icon එක press කරලා notification on කරගන්න. ඒ වගේම like එකක් දාලා මේ වීඩියෝ එකත් එක්ක set වෙන්න සහ අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඕගොල්ලෝගේ Facebook use කරන යාළුවෝ අතර share කරන්න. මොකද මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක්. එහෙනම් let's go to video. මම කිසර වීනවා. Facebook app එක open කරගන්න. ඉතින් මම Facebook original app එක මේ විදිහට open කරනවා. open කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන කොනේම තියලා profile icon එක මේ update ඉඳ නැත්නම් ඔයගොල්ලන්ට lines තුනක් තියෙනවා. ඒක click කළා මෙන්න මේ වගේ යන්න interface එකට ඊළඟට මෙන්න මෙතන යටම තියෙනවා setting and privacy කියලා option එකක්. මේ option එකට ගියාම වෙනම privacy shortcuts කියලා මෙන්නම tab එකක් එනවා. ඒක click කරගන්න. click කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතන privacy යටතේ ඔයගොල්ලන්ට තියෙනවා take a privacy checkup, learn about your privacy on Facebook, manage your location settings. මේ තුනම අපිට වැදගත් නැහැ. මෙන්න මේ see more privacy settings කියනකොට click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ උඩ තුන අපිට වැඩක් නැහැ privacy shortcut යටතේ your activity සහ how people can find and contact you කියන tabs දෙක තමයි අපිට ගොඩක්ම important වෙන්නේ. මුලින්ම your activity යටතේ තියෙනවා who can see your future post කියන එක. ඇත්තටම මේ drop down menu එකක් තියෙනවා. මෙන්න මේක click කර ගමන් ඕගොල්ලෝ මම දැන් මෙතන තියෙන්නේ public කියලා. public කියලා දුන්නාම ඇත්තටම වෙන්නේ Facebook use කරන හැමෝටම මගේ post බලන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් dangerous. මේක මම නම් recommend කරනවා public කියන එක drop down කියන එක select කරලා ඔයා මෙතන friends ඒ කියන්නේ යාළුවන්ට විතරයි බලන්න පුළුවන්. නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් වෙන්නේ නැත්තම් only me ඒ කියන්නේ මට විතරයි තියෙන එක වැඩක් නැහැ. ඉතින් ඒක හින්දා
ඒ පබ්ලික් කියන එක මම රෙකමන්ඩ් කරනවා friends hari only me ඔයගොල්ලෝ කැමති විදියට ඒක දාගන්න එක. ඒ වගේම limit to can see past post. ඒ කියන්නේ අපි දාපු past post limit කරන්න කියන එක. ඉතින් මේක limit කරාම limit past post කියලා වැටෙනවා. ඉතින් ඒක audience change complete කියලා අපිට message එකක් ආවා. ඒකත් ගොඩක් හොඳයි. ඔයගොල්ලෝගේ setting එකක් change කරගන්න. ඒ වගේම who can see the people page and limits you follow. ඒ කියන්නේ අපි follow කරන pages ඒ වගේම list ඒ වගේම people ඒ කියන්නේ අපි follow කරන ඒ කියන්නේ Facebook pages වගේ දේවල් කාටද පෙන්වන්න පුළුවන් කියන එක මම මෙතන friends කියලා දාලා තිනවා. මම recommend කරන්නේ friends. ඉතින් public දැම්මොත් හැමෝටම බලන්න පුළුවන්. සීමෝ යටතේ ඔයගොල්ලන්ට specific friends කියලා මෙන්න මෙතන specific friends ලගේ list එකක් තියෙනවා. මේකේ කාටද බලන්න පුළුවන් කාටද බලන්න බැරි කියලා choose කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තා එකක් තියෙනවා who can see you stories. ඒ කියන්නේ අපි දාන stories බලන්න පුළුවන් කාටද. ඉතින් මෙතන තෝට friends කියලා හැමෝටම මෙතන දීලා තියෙනවා. ඔයගොල්ලන්ට කැමති මෙනු එකකට ටික් එක දාගන්න පුළුවන්. ඒ වගේම how people can find and contact you කියන එකේ who can send you a friend request. ඇත්තටම friend request දැන් බදයක් කරලා තියෙනවා. මොකද හැම වෙලේම friend request 900 ගාණක් 10000 ගාණක් විතර friend request වැටෙන ඉඳ ඔයගොල්ලන්ට friends of friends. ඒ කියන්නේ friends ලා හරි friends ලාගේ friends ලා හරි ඔයගොල්ලන්ට මෙතන ටික් එක දාගන්න පුළුවන්. නැත්නම් everyone දැම්මොත් ඔයාට friend request කරදරයක් එන්න පුළුවන්. ඉතින් ඒක ඔයාගේ choice එක අනුව වෙනස් වෙනවා. ඒ වගේම who can see your friend list. ඇත්තටම මේක ගොඩක් important. මොකද friend list එක බලන්න පුළුවන් කාටද අපි මේ වෙනකොට මම friends කියලා නැතිවෙනවා. නැත්නම් ඔයගොල්ලන්ට public කරොත් හැමෝටම මේක බලන්න පුළුවන්. මේ වගේ ඔයගොල්ලන්ට මෙතන menu එකින් එක ඔයාගේ choice එක විදියට වෙනස් කරන්න තියෙන්නේ. ඒ වගේම who can look up you using the email address you provided. ඒ කියන්නේ අපි supply කරපු email address එක කාටද බලන්න පුළුවන්. එතනම email address මම කියන්නේ friends ලගේ නැත්තම් only me කරත් කමක් නැහැ. මොකද ඒක private ඉඳ who can look you up using the phone number you provided. එතනම phone number එක කාටද දාන්න පුළුවන් කියලා මෙතනින් select කරන්න පුළුවන්. ඒ වගේම do you want search engines outside Facebook to link your profile. ඒක නම් එච්චරම වැදගත් setting එකක් නෙමෙයි අපිට. ඉතින් මේ විදිහට මේ drop down menu select කරලා ඔයගොල්ලන්ට පුළුවන් Facebook account එක private කරගන්න. ඇත්තටම මේට අමතරව ඔයගොල්ලන්ට මෙතන provide කරලා තියෙනවා මේ මෙතන settings යටතේ ඔයගොල්ලන්ට මෙතන search setting කියන එකක් මෙතන information personal change කරන්න පුළුවන්. ඇත්තටම අපිට මේ settings ටික change කරොත් ඇත්තටම ඔයාගේ Facebook account එක private කරගන්න පුළුවන්. ඇත්තටම මේ විදියට private කරොත් ඔයගොල්ලොන්ගේ Facebook account එක කාටවත් ගන්න බෑ. ඒ වගේම මම ඉස්සෙල්ලා දැම්ම profile එකට lock එකක් දාන්නේ කොහොමද කියලා. ඇත්තටම profile එකට lock එකක් දාන වීඩියෝ එක බැලුවේ නැත්නම් මම ඔයගොල්ලන්ට අපේ channel එකට ගිහින් බලන්න පුළුවන්. එතකොට ඔයාගේ profile pic එක කාටවත් screenshot ගහ ගන්න බැරි විදියට ඔයාට ඒක හදා ගන්න පුළුවන්. ඒ වගේම Facebook සම්බන්ධ ගොඩක් videos දැනට දාලා තියෙනවා මම අපේ channel එකේ. ඉතින් බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ideas පහලින් comment කරන්න. ඒ වගේම ඕන videos පහලින් comment කරන්න. ඒ වගේම videos මේ වීඩියෝ එක හැමෝටම share කරන්න Facebook use කරන. ඒ වගේම ඔයගොල්ලන්ට පැහැදිලි තැනක් මේ වීඩියෝ එකේ තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment කරන්න. අනිවාර්යෙන් මම reply කරන්න. එහෙනම් වෙනත් දවසක වෙනත් වීඩියෝ එකකින් මේ වගේ හම්බ වෙමු. එහෙනම් goodbye හැමෝටම. මම කිසර වීඩියෝ